අක්කේ iPhone එකක් ඕන. හරි මල්ලි, බජට් එක කොච්චරක්ද? බජට් එක අවුලක් නෑ අක්කේ. හොඳ ෆෝන් එකක් පෙන්නන්න. එහෙනම් මේක බලන්න iPhone 13 128 GB එක 94,500ක් විතරයි. මේකේ කැම් එක හොඳයිද අක්කේ? කැමරා එකද? ඔයා ෆොටෝ එකක් ගැහුවොත් ඔයා ඉන්නවටත් වඩා ඔයා ලස්සනට පෙනෙයි. මේ මේකේ වොරන්ටි එහෙම තියෙනවද දන්නේ නෑ නේද? අනිවාර්යයෙන්ම 14 days phone to phone check-in warranty, 1 year software warranty, a lifetime 50% repair discount එකක් තියෙනවා. මේක 94,500යි නේද? මීට වඩා තව හොඳ එකක් නැද්ද? තියෙනවා මල්ලි. මේක බලන්න iPhone 14 128 GB 1,09,000ක් විතරයි. ආ මේක නම් සුපිරි. මේක 1,09,000යිද? ඔව් මල්ලි, ජෙනුයින් ඩිවයිස් එකක්, ජෙනුයින් වොරන්ටිත් එක්ක. හරි අක්කේ. 15,000ට විතර iPhone එකක් නැද්ද? මල්ලි 15,000ට iPhone එකක් නම් නෑ. iPhone එකක් ගත්තොත් ටෙම්පර්ඩ් බෑක් කවර්ස් ටිකක් නම් දෙන්න. හරි අක්කේ. iPhone 13 එක 94,500යිනේ. කෑෂ් දුන්නොත් 50,000ට වගේ බැරි වෙයිද දන්නේ නෑ නේද අක්කේ? 94,500 ෆෝන් එක? ඔව් කෑෂ් නේ ඉතින්. පුළුවන් මල්ලි. අඩෝ ඇත්තටම? ඔව්, ඔයා 50,000ක් මුලින්ම දීලා 44,500කුත් ඊට පස්සේ දීලා ෆෝන් එක අරන් යන්න. අයියෝ මුන් එක්ක බාගින් කරන්න බෑ බං. ප්‍රයිස් එක බොරුවට අඩු කරලා කියන්න බෑ. ජෙනුයින් iPhone එකක් ජෙනුයින් වොරන්ටි එක දෙන්න පුළුවන්.